රූබික්ස් කියුබ් එකක් හදද්දී ඔයාලා දෙවෙනි ලේයර් එක හදන්නේ තාමත් ස්ටෙප්ස් දෙකකට නම් ඔයා ඒක හදන්නේ තියෙන ලේසිම ක්‍රමයට නෙමෙයි. සහ වේගෙන්ම හදන්න තියෙන ක්‍රමයට නෙමෙයි. ඔයාලට ක්‍රමයක් තියෙනවා මෙන්න මේකේ මෙන්න මේ කැලි දෙකම එකපාර මෙන්න මෙතෙන්ට දාගන්න. හරි. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න හදන්නේ එකපාර මේ ලේයර්ස් දෙකම හදන්නේ කොහොමද කියලා. මොකද ඔයාලා සාමාන්‍යයෙන් හදන්න පුරුදු වෙලා තියෙන්නේ මුලින් සුදු පාට හදලා ඊට පස්සේ තමයි ඊළඟ ලේයර් එක හදන්නේ නිසා. ඉතින් මේ ලේයර් දෙකම එකපාර හදන එක අපේ වේගය වැඩි කරගන්න එකේ තාම වැදගත් කෑල්ලක්. මොකද අපිට මාර විදිහට වේගය වැඩි කරගන්න පුළුවන්. ඉතින් මුලින් යමු අපි පොඩි ඇල්ගොරිතම්ස් ටිකකට. ඒක තමයි පළවෙනි එක තමයි මෙන්න මේ වගේ මේ හරියට හැදිච්ච සෙට් එකක් හිටියොත් ඔයාලට තේරෙනවනේ මෙන්න මේක හරියට හැදෙනවා කියලා. ඒ කියන්නේ මේක මෙන්න මෙතෙන්ට ආපුවාම ලස්සනට ගැලපෙනවා කියලා. ඉතින් මෙන්න මේ වගේ කෙනෙක්ව ඇතුළට දාගන්න ඕන අපි කරන්නේ මෙන්න මේ දැන් ඇතුළට දාගන්න ඕනේ පාර්ට් එක උස්සලා මේක මෙහාට දාලා මේක ඇතුළට දාන්න. ඉතින් මම දන්නවා ඔයාලා ඔල්රෙඩි මේ ඇල්ගොරිතම්ස් බලන්න දන්නවා ඇති කියලා. ඉතින් මේක මෙහෙම කරන්න තියෙන්නේ නිකම්ම R U-R. ඒක තමයි මේක ඇතුළට දාන ඇල්ගොරිතම් එක. ඒක නිකන් ඇල්ගොරිතම්ස් විතර මතක තියාගන්න ඕනේ නැහැ. නිකම්ම බලන්න මේක මෙතෙන්ට එන්න ඕනේ. හරි මෙයා මෙතනින් අයින් කරා. මෙයා උඩට ඉස්සුවා ආයෙ එතෙන්ට දැම්මා. අපෝ පල්ලෙහාට දැම්මා. අන්න ඒ විදිහට මතක තියාගන්න පුළුවන්. ඒ වගේම අනික් පැත්තත් මෙන්න මේ අනික් පෑයකත් අපිට කරන්න තියෙන්නේ මෙතෙන්ට තමයි දාන්න ඕනේ. එයා මෙතනින් අයින් කරා. මේක ඉස්සුවා මෙතෙන්ට දැම්මා. ආපහු ඇතුළට දැම්මා. අන්න ඒ විදිහට අපිට පුළුවන් උඩ හැදුන පෙයා එකක් කොහොම හරි තියනවා නම් ඇතුළට දාගන්න. ඔය ඇල්ගොරිතම් දෙක හරිම සරලයි. උඩ පෙයා එකක් දැක්කොත් එයාව කඩා ගන්න නැතුව ඇතුළට දාගෙන අපිට ඉක්මනට මෙන්න මේ සෙට් එක හදා ගන්න පුළුවන් වෙනවා මේ විදිහෙන්. හරිද? ඊට පස්සේ අපි යන් එහෙම හැදිලා නැති වෙලාවල් වලට. එහෙම හැදිලා නැති වෙලාවල් වල තියෙන්න පුළුවන් විදි දෙකක් තියෙනවා. ඉතින් මේ විදි දෙකෙන් මම ලේසිම විදිහට මුලින් එන්නම්. අපි මුලින් බලන්න ඕනේ මෙන්න මේ කෝණයකට එන්න ඕනේ පීස්. ඒ කියන්නේ මෙන්න මෙතන මේ සුදු පාට තියෙන කෑලි. සුදු පාට තියෙන කෑල්ල තියෙන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. ඇත්තට මේ කියුබ් එක දැන් මේ වෙලාවේ එහෙම වෙන්න පුළුවන් අවස්ථා දෙකක්ම පේනවා. එකක් තමයි මෙන්න මේක මේ සුදු පාට එක දැන් අපි සුදු පාට යටනේ තියන් ඉන්න කතරේ. සුදු පාට කතරේ යට තියෙද්දි සුදු පාට එක උඩට හැරිලා තියෙන වෙලාවක් තියෙන්න පුළුවන්. සහ අනික් එක තමයි සුදු පාට එක උඩට නැතුව මෙන්න මේ විදිහට පැත්තකට හැරිලා තියෙන වෙලාවක් තියෙන්න පුළුවන්. ඔන්න ඔය දෙකෙන් මම මුලින්ම කියලා දෙන්න හදන්නේ සුදු පාට උඩට හැරිලා තියෙන එක කොහොමද හදාගන්නේ කියලා. අපිට මේකට මෙන්න මේ වැඩේ කරන්න ඕනේ. දැන් සුදු පාට උඩට හැරිලා තියෙන එකක් හම්බුනාට පස්සේ අපි බලනවා ඒකේ අනෙක් පැති දෙක මොකක්ද කියලා. කොළයි රතුයි. එතකොට කොළයි රතුයි තියෙන අනෙක් එජ් එක හොයාගන්න ඕනේ. මෙන්න මේ කොළයි රතුයි එක එන්න ඕනේ. එතකොට මේ කොළයි රතුයි එක මෙතෙන්ට තමයි එන්න ඕනේ හරිනම්. හරි කොහොම හරි ඒකයි මේකයි එකට සෙට් කරලා උන් දෙන්නා මෙතෙන් ඇතුළට දාගන්න ඕනේ. ඕක තමයි අපේ වැඩේ. ඒක කරන්නේ මෙන්න මෙහෙමයි. දැන් මෙතන මේ කොළයි රතුයි එක තියෙනවානේ. මෙන්න මේ කොළයි රතුයි එකේ දැන් අපිට දැන් උඩ තියෙන පාට නෙමෙයි පැත්තට පේන පාට. අන්නේ පැත්තට පේන පාට එයාට ගැළපෙන තීරුවට අරන් යනවා. ඒ කියන්නේ මෙන්න මේක රතු නම් රතු තීරුවට අරන් යනවා. අරන් ගිහිල්ලා මේක එන්න ඕනේ මේ පැත්තටනේ. මේක එන්න ඕනේ මෙහාට. හැබැයි අපි ඒක එහාට නැතුව අනික් පැත්තට කරකවනවා. හැබැයි ඒක එහෙම කරකවද්දි මෙන්න මේ සුදු පාට එක උඩ තියෙන එයාගේම කෑල්ල පොඩ්ඩක් වෙන කොහරි තියෙනවා. හරි කොහොම හරි මෙන්න මෙයාව අනිත් පැත්තට කරකවලා මෙන්න මේ සුදු පාට එක උඩ තියෙන එක්කෙනාව මෙන්න මෙතෙන්ට හරියට ගැලපෙන විදිහට කරකව ගන්නවා. කරකවුවට පස්සේ මේක ආපහු ගන්නකොට මෙන්න මෙයා හරියටම ලස්සනට හැදිලා. හරි. එතකොට අපිට පුළුවන් එයාව දැන් ඔන්න මෙයා මෙතන ඉන්නවා. මෙයාව කෙලින්ම මෙතෙන්ට දාගන්න ඕනේ. ඉතින් අපි මේක මෙතනින් අයින් කරා. මේක උඩට දැම්මා, මෙහාට දැම්මා, අපව ඇතුළට දාගත්තා. එතකොට අපිට අන්න අර රතුයි කොළයි දෙන්නම එකපාර දාගන්න පුළුවන්. ඒක අර එක එක්කෙනා වෙනම දානකට වඩා ගොඩක් වේගෙන් කරන්න පුළුවන් වැඩක්. ඊළඟට තියෙන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. ඉතින් ඒ අවස්ථා දෙකම නිකන් එකම වගේ. මේක අපිට අර ඇල්ගොරිතම් එකකට වඩා එක ක්‍රමයක් විදිහට මතක තියාගත්තොත් හරි ලේසි වැඩේ කරන් යන්න. සුදු පාට එක මේ පැත්තට කියන උඩට නැතුව පැත්තකට හැරිලා තියෙන එකක්. එතකොට සාමාන්‍යයෙන් අපි කරන්නේ මෙහෙමයි. අපි මේක අල්ලගෙන මෙන්න මේ ෆේස් එක කරකවනවා. මෙන්න මේ සුදු පාටකින් අල්ලගෙන සුදු පාට එක තාමත් පේන අන්තිම මොහොත වෙනකල් අපි කරකවනවා. මෙන්න මෙහෙම කරකවනවා. දැන් අපි මේක මේ පැත්තට කරකවනවා අපිට දැන් සුදු පාට පේන්නේ නැහැනේ. ඒ නිසා අපි මෙතනින් අල්ලගෙන මේක කරකවනවා සුදු පාට එක ඈතින් පේන වෙලාව එනකල්. මෙන්න මේ වෙලාව එනකල්. හරිද? ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහෙන් අපිට ඊළඟට ගැලපෙන තැන් දෙක හොයාගන්න. මෙන්න මෙහෙම. දැන් මේ සුදු පාට එක තියෙන්නේ මෙන්න මේක දාර දිගේනේ. අන්න ඒ දාර දිගේ කෙලින් හිටන විදිහට අපේ එක ඇඟිල්ලක් ගෙනල්ලා ඒක මෙහෙම තියනවා හරි වෙන මැද තීරුව දිගේ. හරිද? මැද තීරුව දිගේ හැම තියෙනවා. ඊට පස්සේ මේ මැද තීරුව දිගේ මෙන්න මේ කොන් දෙක තමයි ඔන්න ආයෙ පාරක් මම කියනවා. සුදු පාට එක තියෙන පැත්ත දිගේ අපේ ඇඟිල්ලක් තියෙනවා මැද තීරුව දිගේ. අනේ තියෙන තීරුවේ මෙන්න මේ කොන් දෙක තමයි මේකට ගැලපෙන අනික් කෑල්ල දාගන්න ඕනේ ගැලපෙන තැන් දෙක.
ඒ තැන් දෙකෙන් මොකද්ද හරි තැන හොයාගන්න කියලා මම මෙහෙම කියලා දෙන්නම්. දැන් මෙතන උඩ තියෙන පාට තියෙනවනේ. මෙතන උඩ තියෙන පාට කොළ නම් මේක අනික් කෑල්ල හොයාගන්න ඕනේ. දැන් කොළයි තැඹිලියගේ අනික් කෑල්ල. මෙතන කොළයි තැඹිලියක. මේකේ උඩ තියෙන්නේත් කොළ නම් අනික් කෑල්ලේ උඩ තියෙන්නේත් කොළ නම් අපිට මෙන්න මෙයා වරන් යන්න ඕනේ මෙතෙන්ට. ඒ කියන්නේ අන්න එහෙම කරන්න නම් දැන් අපි මෙන්න මේ කෑල්ල මේ අර අපිට දාන්න ඕනේ හිස් තැන ගාවට ගෙනාවා. එතනින් මේක අල්ලලා මේක අපිව පේන ඈතම තැනට වෙනකල් මෙහෙම අයින් කරලා ඈතට විසික් කරා. ඊට පස්සේ මේක අතුලකට දාන්න. මේක ආපහු මෙහෙම මේක උස්සලා එතකොට මේක යනවනේ. එතකොට උඩ වෙනස් කරන එකෙන් මේකට බලපෑමක් එන්නේ. සහ අපිට මෙතන උඩට එන්නේ හැදිච්ච නැති සෙට් එක නිසා මේ උඩ කොච්චර කරගුවත් කිසිම බලපෑමක් එන්නේ නැහැ. මේ අපේ තියෙන තත්ත්වයට. හරි. ඒ නිසා මේක කොහොම ඇතුළට දැම්මා. උඩ එක කරගවලා දැන් අපි කියවනේ මෙන්න මේ සුදු පාට එක දිගේ මෙන්න මෙහෙම ඇඟිල්ල තිබ්බා. එතකොට මෙන්න මේ තැන් දෙකෙන් එකකට තමයි එන්න ඕනේ. මේ පාටම නම් මෙතන තියෙන්නේ. ඒක එන්න ඕනේ මෙන්න මෙයාගේ එහා පැත්තකට. ඇයි මේක මෙහෙම උඩට කරකවලා මේක මෙතෙන්ට දාලනවා නේ කියවනේ. මෙහෙම ඇඟිල්ල තිබ්බහම මෙන්න මේ තැන් දෙකෙන් එකට එන්න ඕනේ. එකම පාට නම් අර අරයාගේ පැත්තට තමයි එන්න ඕනේ. ඊට පස්සේ මේක අපව රිවර්ස් කරාම බලන්න හොඳට මේ පෑයක හැදෙනවා. හැබැයි මෙතන තිබ්බ තැඹිලි පාට නම් මෙතෙන්ට ගෙනාවා කියලා මේ පෑයක හැදෙන්නේ නැහැ. හරි. ඊට පස්සේ මෙයාව කෙලින්ම ඊට පස්සේ මෙතෙන්ට ගෙනල්ලා මෙතනින් අර අපි පරණ ඇල්ගොරිතම් එකේ මේක ඇතුළට දාගන්නවා. ඊළඟ ඔන්න ආයෙ පාරක්. දැන් මෙතන මෙන්න මේව කේස් එකක් තියෙනවා. දැන් අපිට පේනවා මෙන්න මෙතන තමයි අපි මේක දාගන්න ඕනේ දැන්. මෙතන මේ ස්ටිකර් එක තියෙනවා. ඒකේ සුදු පාට එක තියෙන උඩ නෙවෙයි. එහෙනම් අපි මේක මේ ඇඟිල්ලෙන් තල්ලු කරනවා මේ පැත්තට. හරි. දැන් මෙයා ඉන්නේ කොනේමයි. අපිට පේන අන්තිම කොනේ. හරි. මෙයාගේ පැත්ත දිගේ අපි ඇඟිල්ල තියාගන්නවා. හරි. ඔන්න ඇඟිල්ල තියාගත්තා. හරි. දැන් මේකෙදි මේක අනික් කැල්ල හොයා ගන්නවා. හරි. මේක දැන් කොළයි රතුයිනේ. හරි. මෙන්න කොළයි රතු එක තියෙනවා. දැන් මේ පැත්තේ ඔහම ඇඟිල්ල තිබ්බහම මේකේ උඩ තියෙන කොළ මේකේ උඩ තියෙන රතු. එතකොට අන්න ඒ වෙලාවට අපි කරන්නේ ඒක මෙතෙන්ට දාන එක. මේක මෙහෙම ආපහු දැන් මේ ෆේස් එක මෙහෙම ඉස්සුවා. මේක මෙතෙන්ට දැම්මා. මේ ෆේස් එක ආපහු දැම්මා. හරි. එහෙම තමයි කරන්නේ. කරාට ඔයාලට පේනවා ඇති අර කලින් වගේ පෙයා එකක් හැදිලා නැහැ නේ කියලා. තාම මේක පෙයා එකක් හැදිලා නැහැ. හැබැයි මෙහෙම බලන්න. අපි මෙයාව ආපහු තිබ්බ තැනට මෙන්න මේ ස්ලොට් එක ගාවට ගෙනල්ලා ඊට පස්සේ මෙයාව මෙන්න මේ විදිහට එන්ටර් කරොත් අර අපි කලින් කරපු ඇල්ගොරිතම් එකමයි. හරි. R U R dash මේ එතකොට මෙයා ගානට එන්ටර් වුණා. ආයෙ වරක් මම එකක් කරලා පෙන්නන්න. එතකොට මෙන්න මේක මෙහෙම තියෙනවා. මේක මෙහාට අරන් ගියා. මෙන්න කොළ එක තියෙනවා. මේක මෙහෙම ඇතුළට දැම්මා. කොළ දැන් මෙතන රතු කොළ එක නම් එන්න ඕනේ මෙතෙන්ට. ඉස්සුවා මෙහාට ගෙනාවා මෙතෙන්ට දැම්මා. හරි. දැන් මෙතනින් මෙතෙන්ට ගෙනාවා. දැන් මේකදී අපි මේක අරන් යන්න ඕනේ මේ පැත්තට. මෙහාට අරන් ගියා. ඔන්න බාර් එක හැදුනා. මෙයාලා ඇතුළට දැම්මා. ආපහු ඇතුළට ගත්තා. අන්න ඒ විදිහට සම්පූර්ණයෙන්ම මේක හදලා ඉවර කරන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට මෙන්න මේ වගේ අවස්ථා එන්නත් පුළුවන්. එතකොට මේ වගේ අවස්ථාවකදී අපිට අර අපි කියපු ලෝ එක පාවිච්චි කරන්න බෑ. මොකද මේක මෙතෙන්ට අරන් ගිහලා මේක ඇතුළට යවද්දිම මේ අර යාගේ ගැලපෙන අනික් කෑල්ල එයත් එක්කම ඇතුළට යනවා. එතකොට මේක කොච්චර වෙනස් කරත් අපිට අර ගැලපෙන විදිහට මේක හදාගන්න බෑ. අන්න ඒ වගේ වෙලාවට කරන්න දේවල් දෙකක් තියෙනවා. ඔයාලට පුළුවන් ඇඩ්වාන්ස් ඇල්ගොරිතම්ස් කියලා 41ක් හෝ කීපයක් තියෙනවා. ඒක අර Rubiks cube app එකක හෝ මොකක් හරි එකකින් බලලා ඒ 42ම ඉගෙන ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට සරලවම දැනට අපි බේසික්ස් නිසා කරන්නේ මෙන්න මේ වගේක් මෙහෙම දැන් මේක මෙහෙම තියලා මෙතනින් මේක මේ අතුරට දාලා මේක කරකොත් අර ඒ පෑයක කැඩෙනවනේ. කැඩුණාට පස්සේ අපිට ආයේ කලින් නීතියෙන් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේක මෙහෙම මෙතෙන්ට ගෙනාවා. මෙතෙන් දැන් ගැලපෙන තැන තියෙන්නේ. මෙතෙන්ට අරන් ගියා. මෙහෙම අතුරට දැම්මා. අන්න ඒ විතර කරලා ඉවර කරන්නත් පුළුවන්. ඔයාලට වේගය වැඩි කරගන්න ඕන නම් අර හැම කේස් එකකටම අදාළ ඇල්ගොරිතම්ස් ටිකක් ඉගෙන ගන්න තියෙනවා. දැන් මම මේ කියලා දුන්න ක්‍රමේ කිසිම ඇල්ගොරිතම් එකක් නැතුව හිතලා තමයි කරන්න තිබ්බේ. ඒ නිසා මේක ගොඩක් ලේසි වෙයි. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වටිනවා කියලා දැනුණා නම් දැනට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. අනිවාර්යෙන් ඔයාලට හිතුණු දේවල් කමෙන්ට් එකක් දාන්න. මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. සහ ඔයාලට ගොඩක් හිතේ ඔයාලා දැනට දන්න ක්‍රමේ ගොඩක් වේගෙන් කරන්න පුළුවන් මේ මං කියලා දුන්න ක්‍රමයට වඩා කියලා. හැබැයි ඒක එහෙම නෑ. මට හොඳටම ෂුවර් ඒක එහෙම නෑ. ඔයාලා දැනට දැනන් ඉන්න ක්‍රමයට වඩා මේ ක්‍රමේ මාර වේගෙන් කරන්න පුළුවන්. ඒක ඔයාලට ගොඩක් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒකට ගොඩක් කල් යනවා. මම අත්දැකීමෙන් කියන්නේ මාත් හිතන් හිටියා මම කර හිටපු අර ලේස් දෙක දෙවිදිහට හදන ක්‍රමේ මාර වේගෙන් වෙනවා කියලා. හැබැයි ඊට වඩා වේගෙන් මේක කරන්න පුළුවන්. ඒ නිසා මේක ප්‍රැක්ටිස් වෙන්න ගොඩක්. ඒ ප්‍රැක්ටිස් වුණොත් ඔයාලට පාඩුවක් වෙන්නේ නැහැ කවදාවත්. ඔයාගේ ස්පීඩ් එක වැඩි වෙනවා. ඒ නිසා මේ ක්‍රමේ දැනට ප්‍රැක්ටිස් වෙන්න. මේ ක්‍රමේ ප්‍රැක්ටිස් වුණාට පස්සේ අර තියෙන හැම අමාරු කේස් එකක්ම කරලා ෆුල් F2L එක ප්‍රැක්ටිස් කරගන්න පුළුවන්. දැනට මේක කරන්න. එහෙම කරලා ඉතින් කියන්න මට වාගේ වේග වැඩි වුණාද කොහොමද උනේ කියලා මම දන්නවා මුලින්ම වේග වැඩි වෙන්නේ නැහැ. ටිකක් කල් ගිහලා තමයි වේග වැඩි වෙන්නේ. ඉතින් කමෙන්ට් එකක් දාන්න. අපි පස්සේ හම්බෙමු. මේ වගේ පට්ට කියුබින් වීඩියෝ එකකින් හම්බෙමු. අපි Rubiks cube වල හදන වේගය වැඩි කරගමු. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඔයාලගේ දාන කමෙන්ට් නිසා තමයි මට දිගටම වීඩියෝස් තියෙන්නේ දෙන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා වැඩේ ලස්සන කරගන්න. එහෙනම් පස්සේ දවසක හම්බෙමු. bye.